අද අපි මේ වීඩියෝ එකකින් කතා කරන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ තියෙන රැකියා අවස්ථා ගැන. 2021 සැප්තැම්බර් 26 වෙනිදා ඩේලි නිවුස් එකේ දාලා තියෙන දැන්වීමක් එක්ක තමයි අපි මේ රැකියා අවස්ථා ගැන කතා කරන්නේ. එතකොට මේ දැන්වීමට අනුව කාර්යාල සහායක තනතුර සහ රියදුරු තනතුර සඳහා අයදුම්පත් කැඳවලා තියෙනවා. මේ දැන්වීම ඩේලි නිවුස් ඉංග්‍රීසි පුවත්පතේ දක්වලා තියෙන නිසා මේ දැන්වීම සම්පූර්ණයෙන්ම තියෙන්නේ ඉංග්‍රීසි භාෂාවෙන්. මේ විදිහට ලංකාවේ ගොඩක් අය ඉංග්‍රීසි පත්තර කියවන්නේ නැති නිසා මේකට අයදුම් කරන ඔයාලට ලොකු chance එකක් තියෙනවා මේ රැකියා අවස්ථාව ලබා ගැනීම සඳහා. මේ විදිහට තමයි එයාලගේ දැන්වීම දාලා තියෙන්නේ. එළින්ම දාලා තියෙනවා ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ කොටස්කරුවෙක් වීමට මෙන්න ඔබට අනගි අවස්ථාවක් කියලා. අපි දැන් බලමු කාර්යාල සහායක කියන තනතුර ගැන. මෙතන පහලින් දක්වලා තියෙනවා කාර්යාල සහායක කියන තනතුරේ රාජකාරී සහ වගකීම් මොනවද කියන එක ගැන. මේකෙදි පළවෙනි කරුණ විදිහට දක්වලා තියෙන්නේ ලිපිකරු රාජකාරිය ඉටු කිරීම, මතක සටහන් තබා ගැනීම, ලිපිගොනු පවත්වාගෙන යාම සහ ලේඛන සංවිධානය කිරීම. ඒකට ෆොටෝකොපි, ෆැක්ස් ආදී දේවල් ඇතුළත් වෙනවා. ඊළඟ කරුණ විදිහට දක්වලා තියෙන්නේ රැස්වීම සඳහා අවශ්‍ය වෙන ලිපිගොනු වාර්තා නිසි පරිදි කළමනාකරණය සහ නඩත්තු කිරීම. තුන්වෙනි කරුණ විදිහට දක්වලා තියෙන්නේ රැස්වීම පැවැත්වීම සඳහා සම්මන්ත්‍රණ ශාලා සඳහා කාලසටහන් සකස් කිරීම. ඊළඟ කරුණ විදිහට දක්වලා තියෙන්නේ තැපැල් බෙදා හැරීම, පැකේජ් සහ කූරියර් අධීක්ෂණය කිරීම. ඊළඟ කරුණ විදිහට දක්වලා තියෙන්නේ ආයතනය සඳහා අවශ්‍ය වෙන ද්‍රව්‍ය මිලදී ගැනීම සහ බිල්පත් පිළිබඳව අධීක්ෂණය කිරීම. ඊළඟ කරුණ විදිහට දක්වලා තියෙන්නේ සම්මන්ත්‍රණ කාමර, පුහුණු කාමර නඩත්තු කිරීම. අවසාන කරුණ විදිහට දක්වලා තියෙන්නේ විධායක ලිපි හුවමාරු කිරීම. ඊළඟට මේ තනතුර සඳහා ඔයාට අයදුම් කරන්න අවශ්‍ය වෙන සුදුසුකම් ටික දක්වලා තියෙනවා. මුලින්ම ඔයාගේ වයස අවුරුදු 18ත් 35ත් අතර වෙන්න ඕනි. ඒ වගේම ඔයා සාමාන්‍ය පෙළ විභාගයේ සමත් වෙලා තියෙන්න ඕනි. ඒ වගේම කාර්යාලයක් තුළ වගකීම් හසුරවන්නවට පුළුවන් නම් මේකත් ඔයාගේ සුදුසුකමක් වෙනවා. අදාළ ශාස්ත්‍රය තුළ ඔයාට කලින් පළපොරොන්දක් තියෙනවා නම් ඒකත් ඔයාට වැදගත් වෙයි. ලිඛිත සහ කතන සිංහල ඉංග්‍රීසි භාෂාවල් ඔයාට පුළුවන් වෙලා තියෙන්න ඕනේ. කාර්යාලීය පරිසරයක් තුළ සංවිධානාත්මකව වැඩ කිරීමේ හැකියාව ඔයාට තියෙන්න ඕනේ. අවසාන කරන විදිහට දේවල් ඉගෙන ගනිමින් සමාගම සමග ඉදිරියට යෑමේ කැමැත්ත සහ හැකියාව ඔයාට තියෙන්න ඕනේ. ඊළඟට මේ දැන්වීමේදී වැටුප් පරිමාණය සහ ඒ ආශ්‍රිත දීමනා ගැන කිසිම සඳහනක් කිරීමක් කළා නැහැ. ඇත්තටම කාර්යාලීය සහායක කියන මේ තනතුරේදී ඔයාගෙන් අධ්‍යාපන සුසුකමක් විදිහට ඉල්ලලා තියෙන්නේ O level සමත් වීම පමණයි. ඔයාලා අපිත් එක්ක දිගට හිටියා නම් ඔයාලා දන්නවා ගොඩ කාලෙකින් තමයි මේ විදිහට කාර්යාලීය සහායක O level සමත් වගේ සුසුකමකට රැකියා අවස්ථාවක් තියෙන්නේ. ඒ නිසා පුළුවන් හැමෝම අයදුම් කරලා බලන්න. හොඳයි, අපි ඊළඟට කතා කරන රැකියා අවස්ථාව තමයි ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ රියදුරු කියන තනතුර. මේ තනතුරේදී ඔයාගේ රැකියාවේ වගකීම් ටික පහලින් දක්වලා තියෙනවා. කළමනාකාරීත්වයේ විසින් පවරන ලද කටයුතු ලාභදායී ආකාරයෙන් සිදු කිරීම. මේකෙදී ඔයාට පවරන කටයුතු කියන්නේ රියදුරු තනතුරට අදාළව පවරන කටයුතු. දෙවෙනි කරුණ වෙන්නේ ඔයාට පවරන ලද රථය ඉතා හොඳින් නඩත්තු කිරීම. තුන්වෙනි වෙන්නේ ඔයාට පවරන ලද රථය දිනපතා හොඳින් පරීක්ෂා කිරීම. ඊළඟ කරුණ වෙන්නේ පවරා ඇති ස්ථාන වෙත નિયમિત වේලාවට පිරිස් සහ භාණ්ඩ ප්‍රවාහනය කිරීම. ඒ වගේම අවශ්‍ය හෝ උපදෙස් පරිදි වෙනත් ඕනෑම රාජකාරියකට සහභාගී වීම. අපි මේ කතා කරපු රියදුරු රැකියා තනතුර සඳහා අවශ්‍ය වෙන සුදුසුකම් ටික පහතින් දක්වලා තියෙනවා. පළවෙනි සුදුසුකම වෙන්නේ ඔයා සාමාන්‍ය පෙළ විභාගයෙන් සමත් වෙලා තියෙන්න ඕන. ඒ වගේම ඔයාට වළංගු රියදුරු බලපත්‍රයක් තියෙන්න ඕනේ. රාජ්‍ය හරි පෞද්ගලික හරි රැකියා තනතුරක අවුරුදු 5ක පළපුරුද්ද ඔයාට තියෙන්න ඕනේ. ඊළඟ කරුණු දෙකේම අන්තර්ගතය වෙන්නේ ඔයා ඉතා හොඳින් රැකියාවේ නිරත වීම, ඒ වගේම රැකියාවේ ඉලක්ක වෙත ගමන් කිරීම, ඒ වගේ දේවල්. අන්තිම කරුණු විදිහට තියෙන්නේ යාන්ත්‍රික දැනුම. මේකදී යාන්ත්‍රික දැනුම කියන්නේ ලොකු දැනුම පරාසයක් නෙවෙයි. සාමාන්‍යයෙන් වාහනයක් භාවිතා කරද්දී ඒ ආශ්‍රිතව අවශ්‍ය වෙන යාන්ත්‍රික දැනුම. අවසානයට දක්වලා තියෙනවා ඔයාලගේ අයදුම්පත් එවන්න ඕන කොහොමද කියන එක ගැන. ඔයාලගේ අයදුම් පත්‍රය සම්පූර්ණ කරලා vacancies@srilankacricket.lk කියන ඊමේල් එකට එවන්න ඕනේ.
මේ තනතුරු දෙකම සඳහාම අයදුම් කරන්න පුළුවන් අවසාන දිනය වෙන්නේ 2021 නොවැම්බර් 2 වෙනිදා. මේකේ සම්පූර්ණ විස්තරය සහ ඇප්ලිකේෂන් ගන්න පුළුවන් ලින්ක් එක මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒ වගේම මම අපේ WhatsApp group එකේ link එකත් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලා ඒකටත් join වෙන්න. ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් like එකක් දාන්න. එතකොට අපිට පුළුවන් මේ වීඩියෝ එක ඔයාලට වැදගත්ද, මේ වීඩියෝ වල වෙනස්කම් කොහොමද වෙන්න ඕන කියන එක ගැන අදහසක් ගන්න. ඒ වගේම මේ සම්බන්ධයෙන් ඔයාලට මොනවා හරි ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් අපි comment section එකේ ගැන සාකච්ඡා කරමු. අපේ YouTube channel එක subscribe කරන්න. මොකද අපිට වීඩියෝ එකක් හදාගන්න වෙලාවක් නැති වුණොත් අපි community tab එක හරහා රැකියාව පළ කරනවා. එතකොට ඔයාලට ගැටලුවකින් තොරව රැකියාව විස්තර ලබා ගැනීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම bell icon එකත් press කරන්න. එහෙනම් අපි අලුත් රැකියාව අවස්ථාවකින් ආයෙත් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.